මේ ක්ලාස් එකේ ඉන්න ඔයාලව මම තව ටිකකින් ගෲප් කරනවා. ඊට පස්සේ English වලින් කතා කරන්න දානවා. You have to speak in English with your friends, right? යාළුවොත් එක්ක ඉංග්‍රීසියෙන් කතා කරන්න වෙනවා. අනිවාර්යෙන්ම එතකොට ඔයාලා English වලින් කතා කරන්න ඕන. හරි. Try to speak in English as much as you can. ඔයාට පුළුවන් තරමක් ඔයාට පුළුවන් විදිහට ඉංග්‍රීසියෙන් කතා කරන්න. මේ ඉංග්‍රීසියෙන් කතා කරන්න යනකොට ඔය සමහර අය ඉන්නවා අමුතු විදිහට පොෂ් විදිහට ඉංග්‍රීසියෙන් කතා කරන්න හදන. හරි. මං කියන්නේ ඔයාම වෙන්න. හරි. මම දැකලා තියෙන්නේ English is the most popular language in the world. Learning English is very important. ඔන්නෝම සමහර අය කතා කරනවා. ඔහොම කතා කරනකොට අර කතා කරන්න බලාපොරොත්තුෙන් ඉන්න එක්කෙනත් බැරි එක්කෙනා බය වෙනවා. අම්මෝ කියලා බය වෙනවා. හරි. එහෙම ඕනේ නැහැ. ඔයාම වෙන්න. ඔයාට ඒක කියන්න ඕන නම් ඔයාට පුළුවන් කියන්න නේද? English is the most popular language in the world. Learning English is very important. ඔය විදිහට කියන්න පුළුවන් නේ. එහෙම නැතුව ආමුතු accent එකක් දාලා නිකන් අර සුද්දෙක් වෙන්න හදන්න එපා. ශ්‍රී ලංකන් කෙනෙක් විදිහට ඉංග්‍රීසි වලින් කතා කරන්න. හරි. ඔයා අර don't try to imitate others accents, right? අනිත් අයගේ සුද්දන්ගේ accent ඔයා ගන්න හදන්න එපා. හරි. දැන් සමහර අය ඉන්නවා යාලට උපතින්ම නැත්නම් family background එකෙන්ම ඇවිල්ලා තියෙනවා අර නිකන් එයා භාෂය. ඒක ප්‍රශ්නයක් නෑ. අර මම කියන්නේ අමුතු effort එකක් දාලා නේද? අමුතු effort එකක් දාලා නිකන් බරක් දාලා උත්සාහයක් දාලා ආයාසයෙන් එහෙම කතා කරන්න හදන්න එපා. හරි. ඔයා විදිහට ඉංග්‍රීසි වලින් කතා කරන්න. මතක තියාගන්න ඉංග්‍රීසි අපි යූස් කරන්නේ නැත්නම් ලැන්ග්වේජ් එකක් අපි යූස් කරන්නේ කාත් එක්ක හරි කමියුනිකේට් වෙන්න. නේද? A language is used to communicate each other. එකිනෙකාට sannivedanaya වෙන්න තමයි ලැන්ග්වේජ් එකක් තියෙන්නේ. පැහැදිලි නේද? ඒ නිසා මේ අනිත් අයට තේරෙන්න කතා කරපුවාම ඇති. ඒක ග්‍රැමටිකලි කතා කරන්න try කරන්න. නමුත් ග්‍රැමර් වැරදුනා කියලා ඔයා worry වෙන්න එපා. අනිත් අයත් මතක තියාගන්න කවුරු හරි කතා කරනකොට ග්‍රැමර් වැරදුනොත් එහෙම ඒක එච්චර කෙයා කරන්න එපා. ගණන් ගන්න එපා. හරි. දැන් අපි ඉංග්‍රීසි වලින් කතා කරනකොට ඔයා කතා කරනකොට සුද්දෙක් එක්ක කතා කරනකොට සුද්දා කවදාවත් ඔයා මිස්ටේක් කරනකොට hina වෙනවද? මොකක් හරි මිස්ටේක් එකක් කරපුවම සුද්දා hina වෙනවද? නෑනේ. ඉතින් මේ අපේ මිනිස්සුම තමයි hina වෙන්නේ අපේ මිනිස්සුන්ට. අපේ අයට hina වෙන්නේ අපිමයි. නේ? එහෙම කරන්න එපා. හරි. එයා අද මිස්ටේක් එක කරාට හෙට එයා හදාගනි. සමහර වෙලාවට මිස්ටේක් එක වුණාට පස්සේ තේරෙනවා. I made a mistake. මං වැරදීමක් කළා කියලා එයාට දැනෙනවා. දැනිලා එයා ඊගාව පාර හදාගන්න. ඒ නිසා මතක තියාගන්න යාළුවෙක් මිස්ටේක් එකක් කරොත් ඒක hina වෙන්න එපා. වැරද්දක් කරොත් hina වෙන්න එපා. පුළුවන් නම් ඒක හිමිහිට එයාට කියලා දෙන්න. ගෲප් එකේදී එකතු වෙලා ලස්සනට ප්‍රැක්ටිකල් ටික කරන්න. අමුතු ආයාසයක් දාලා අමුතු විදිහට පොෂ් වෙන්න හදන්න එපා ගෲප් එකේදී. එහෙම වුණොත් කතා කරන්න ඉන්න එක්කෙනත් කතා කරන්න බය වෙනවා, ස්ටක් වෙනවා නේද? එයා කන්ෆියුස් වෙනවා නේ. ඊට පස්සේ එයා ලීව් වෙන්නත් පුළුවන් ගෲප් එකෙන්. ඒ නිසා මේ වැඩ කරන්න එපා. ලස්සනට වැඩේ කරන්න ඕන ප්‍රැක්ටිකල් ඇක්ටිවිටි එකට දැම්මට පස්සේ. ප්‍රැක්ටිකල් ඇක්ටිවිටි එක කරන්න මම ඔයාලව දැම්මට පස්සේ. ඒක මතක තියාගන්න ඕන ඔය වැඩ ටික කරන්න ඕන.